වසර 60කට වැඩි කීර්තිමත් ඉතිහාසයක් හිමි වැඩිහිටි අතිරේක පෝෂණය සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවේ විශ්වාසනීයම සන්නාමය වන සස්ටජන් ශ්‍රී ලාංකිකයින් වයස්ගත වීමේ අභියෝගයට සාර්ථකව මුහුණ දිය යුතු ආකාරය පිළිබඳව සාධනීය මැදිහත් වීමක් සිදු කරමින් සිටිනවා. සැඟවුණු විශ්‍රාම දිවියක් වෙනුවට වැඩිහිටියන්ට ස්වාධීනත්වයෙන් සහ ජවයෙන් පිරුණු විශ්‍රාම දිවියක් වැළඳ ගැනීමට හැකියාව ලබා දීම සස්ටජන් නව ප්‍රවේශයේ අරමුණ වනවා. එහිදී සස්ටජන් විසින් නව සන්නාම මෙහෙවර එළිදැක්වීමක් වෙනුවෙන් පසුගියදා කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී විශේෂ උළෙලක් සහ විද්වත් මණ්ඩල සාකච්ඡාවක් සංවිධානය කරනු ලැබුවා. සස්ටජන් මග හරින්න බැරි ගුණයක් සුවපත් මව්පිය පරපුරක් යන තේමාව පෙරදැරි කරගත් මෙම ජාතික කර්තව්‍ය යථාර්ථයක් බවට පත් කිරීම සඳහා විද්‍යාත්මකව සකසන ලද අත්‍යවශ්‍ය පෝෂ්‍ය පදාර්ථ 24කින් සමන්විතව සස්ටජන් පාරිභෝගිකයින් වෙත ගෙන එනු ලබනවා. එහිදී මූලික අවධානය යොමු කරන්නේ සෞඛ්‍ය සම්පන්න ලෙස වයස්ගත වීම සඳහා රුකුල් ලබා දෙන ප්‍රධාන අංග තුනක් කෙරෙහි. ඒවා තමයි ක්‍රියාශීලී බව, ප්‍රතිශක්තිය සහ මතක ශක්තිය. වයස අවුරුදු 60 සීමාවේදී ඔවුන්ගේ ජීවිතවලට නව විශ්වාසයක් ලබා දෙමින් සිත සහ කය දෙකම සවිමත්ව පවත්වා ගැනීමට මේ උපකාරී වෙනවා. දෙමව්පියන් වයසට යාම නවත්වන්න බැරි වුණත් ඔවුන් වයසට යන විදිහ වෙනස් කිරීමට හැකියාව ඇති බව ශ්‍රී ලාංකිකයින්ට සන්නිවේදනය කිරීමේ මූලික අරමුණ ඇතිවයි සෞඛ්‍ය සම්පන්නව වයසට යාම පිළිබඳව ශ්‍රී ලංකාවේ කතිකාවතකට සස්ටජන් දිගින් දිගටම නායකත්වය ලබා දීමට කටයුතු කරන්නේ.